අපි බලමු OBS එක යොදාගෙන කොහොමද ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්නේ කියලා. ඒ සඳහා අපිට OBS Studio කියන software එක install කරලා තියෙන්න ඕනේ. මේක free software එකක්, open source, ඕන විදිහට අපිට මේක customize කරගන්න පුළුවන්. මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ OBS එක යොදාගෙන. අපි බලමු OBS එකේ කොහොමද settings වගේක් තියෙනවා අපිට හදන්න. මේක තමයි මුලින්ම දක ගන්න හැම ඉන්ටර්ෆේස් එක. OBS එක install කරපුවම අපිට මේක බලන්න හම්බෙන්නේ නැහැ. ඔයාලට පේනවා මෙතන sources කියලා එකක් තියෙනවා. මේකෙන් තමයි අපි තෝරා දෙන්නේ මොකක්ද රෙකෝඩ් කරන්න ඕනේ කියලා. අපි install කරපුවම මේකේ මොකුත් දකින්න හම්බෙන්නේ නැහැ. මම මෙතන තුනක් දාලා තියෙනවා. මේ තුන මම පස්සේ දාපුවා. මෙතන මේ setting මෙතන මේ plus mark එක ක්ලික් කරාම අපිට ඕන එකක් දාන්න පුළුවන්. ඕන එකක් ගොඩක් ඒවා තියෙනවා. අපිට වැදගත් වෙන්නේ මෙන්න මේක window capture කියන එක. window capture කියන එක එහෙම නැත්නම් display capture කියන එක. ගේම් එකක් වගේ රෙකෝඩ් කරනවා නම් මේ window capture එක තමයි ගොඩක් හොඳ. display capture එක තමයි හොඳ lecture එකක් වගේ රෙකෝඩ් කරනවා නම්. දැන් මම display capture එක දාලා ඒක මම display දෙකක් තියෙනවා නම් එයා දාලා display එක මෙතනින් තෝරලා දීලා දැන් රෙකෝඩ් කරන ගමන් ඉන්නේ. මෙතන තියෙන අපේ audio mixer එක. මෙතනදිත් අපිට පුළුවන් මේ බලන්න අපිට තව audio මෙතන tracks එකතු කරගන්න පුළුවන්. ඒක settings වලින් කරන්න ඕනේ. මෙතනින් අපිට පුළුවන් mic එක mute කරන්න. මෙතනින් පුළුවන් system sounds mute කරන්න. මේ දෙකේම අපිට settings තියෙනවා. මේ settings වලින් advanced settings තියෙනවා. අපිට මේ audio එක කොහොමද මේ හරියට edit කරගන්න, හරියට record වෙනකොටම අපිට filters වගේ දාලා හදන්න පුළුවන්. ඒක මේ YouTube video එකක් බලලා හරියටම දැනගන්න ඕනේ මොකද්ද ඔයාගේ අරමුණන්ව. අපි settings බලන්න ගියොත් එimhe settings වල තියෙන මුලින්ම general කියලා. general වල නම් ගොඩාක් ලොකු දේවල් නැහැ වෙනස් කරන්න. ගොඩක් ඒවල් ඒකේ තියෙන විදිහටම තියන්නයි තියෙන්නේ. stream කියන එක අපිට අදාළ නැහැ. output කියන එක තමයි අපි ඊළඟට යන්නේ. output එකේ තියෙන recording වලට කියනවා මෙතන මේක තමයි video output එක අපිට මෙතන තමයි තියාරණ කරන්න පුළුවන්. අපිට පුළුවන් මෙතනින් stream කියන එක අපිට අදාළ නැහැ. ඒක stream කරනවා නම් ඒක ඔයා බලන්න ඕනේ. මෙතන අපිට අදාළ නැහැ recording කියන එක. recording වල standard තමයි type එක අපි දෙන්නේ. recording path එක වට කැමති එකක් මෙතනින් දෙන්න පුළුවන්. recording format එක මෙතන කීපයක් තියෙනවා. මෙතන ගොඩක්ම ජනප්‍රිය MP4, MOV and FLV කියන තුන. ඔයාලට දෙන්න පුළුවන් හොඳම දෙක තමයි FLV and MP4. ඔයාලට sure නැත්නම් FLV ඔයා හැබැයි පස්සේ edit කරන්න බලාපොරොත්තු වෙනවා නම් track එක FLV දෙන එක තමයි හොඳ. මොකද බැරිලාත් ඔයාගේ machine එක stuck වුණොත් ඔයාලට පුළුවන් FLV format එක තියෙනවා නම් ආයෙ නැවතත් ඒක යොදාගෙන මේ එතන ඉඳලා කරගෙන යන්න. නැත්නම් MP4 වගේ දැම්මොත් එහෙම මේ ඔයාට warning එකක් එනවා. මොකද ඒක corrupt වෙන්න පුළුවන්. machine එක tag ගාලා shut down වුණොත්. encode එක දෙන්න ඕනේ. ඔයා Nvidia එකක් BG එකක් install කරලා තියෙනවා නම් ඔයාට මෙහෙම එකක් පේනවා. එහෙම නැත්නම් S265 දෙන්න පුළුවන්. මේක දුන්නොත් ඔයාගේ CPU එකෙන් තමයි මේගොල්ලෝ මේ process power එක ගන්න. ඒකෙන් හොඳ powerful processor එකක් තියෙනවා නම් ඔයාට ඒක දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට ඒක use stream encoder දෙන්න පුළුවන්. ඒක එතකොට ඔයාට මෙතන stream එකට ගිහිල්ලා දෙන්න ඕනේ. ඔයා stream කරන්න තියෙන ඔයාට පුළුවන් මෙතනින් X265 දෙන්න. මෙතනින් ගොඩක් size එක අඩු වෙනවා. Nvidia Nvenc දීලා තියෙන මම. ඒතර output එක rescale කරන්න පුළුවන්. ඔයා ගොඩක් ලොකු display එකක් තියෙනවා නම්. ඊළඟට මේ ටික ගොඩක් advanced ටිකක් ඔයාට ඒ ටික හැමම copy කරලා පුළුවන් දාගන්න. ඔයාගේ settings වලට අපිට යන්න පුළුවන් ඊළඟට audio replay buffer ඒ දෙකේ අපිට ලොකු දෙයක් නෑ ගන්න. මෙතනත් නෑ ගන්න. මෙතන වැඩක් දෙකට තියෙනවා. ඔයාලට පුළුවන් මෙතන global audio devices මෙතනින් ඔයාලට දෙන්න පුළුවන්. හරියටම ඔයාලට තෝරන්න සිද්ධ වෙනවා හැබැයි. මෙතනින් add කළාම මෙතනින් අපිට මේ audio mixer එකෙන් පෙන්නනවා මෙතන පැත්තේ tracks වලින්. ඊළඟට තියෙන්නේ video කියන tab එක. video tab එකෙන් මෙතන තියෙන්නේ මගේ base canvas resolution එක. මේක තමයි මගේ base එක. ඒකේ ඔයාගේ එකත් ඒ විදිහටම බලලා දෙන්න. ඔයාගේ කැමරාවේ එක වෙනස් වෙන්න පුළුවන්. එනකොට output එක අපිට මෙතනින් වෙනස් කරලා දෙන්න පුළුවන්. මෙතන output එක හැබැයි size අඩු වෙන තරමට ඔයාගේ process power එක අඩු නම් ඔයාලට පුළුවන් මෙතනින් size එක අඩු කරලා output resolution එක අඩු කරන්න. එතකොට ඔයාගේ video එකේ quality අඩු වෙන්න පුළුවන්. ඒක නවදාන යොමු කරන්න. අපේ downscale filter එකක් දාන්න පුළුවන් අපිට අනිවාර්යයෙන්ම මේ filter එක දැම්මොත් අපිට පුළුවන් ගොඩක් වෙලාවට ගොඩක් slow නම් machine එක මේක තමයි හොඳම setting එක fastest but blurry scaling. එනකොට ඔයාලට lang cross එක දාන්න පුළුවන්. ඔයාගේ process එක ඔයාලට spare කරන්න පුළුවන් නම්
මම තියෙන ලැන්ක්‍රොස් මොකද මට quality එක ඕන හින්දා integer fps මෙතන fps value එක ඔයාලට දෙන්න පුළුවන් මෙතන තෝරා ගන්න තුනක් තියෙනවා ඔයාලට සාමාන්‍යයෙන් පොදුවේ තියෙන කීපයක් තියෙනවා මෙතන මේ කීපෙන් 30ට වැඩි ඒවා සාමාන්‍යයෙන් ගේමින් වලට තමයි යූස් වෙන්නේ හරියට වීඩියෝ එක ක්‍රිස්ප් නැති හින්දා ඒ වුණාට ඔයාලට fps 30ට දැම්මම ඔයාලට සාමාන්‍යයෙන් හොඳ වීඩියෝ එකක් ගන්න පුළුවන් ඒ වුණාට මම කැමති integer fps value එක අපිට මෙතනින් කස්ටමයිස් ඕන එකක් දෙන්න පුළුවන් 30 තමයි මම ඔයාලට යෝජනා කරන්නේ එතකොට වීඩියෝ ටැබ් එකේ වැඩ ටික හරිය හොට් කීස් වලින් පුළුවන් අපිට මේක ටක් ගාලා රෙකෝඩ් කරන්න පෝස්ට් කරන්න විතරක් මම මේකේ දාගෙන තියෙනවා අනිත් ඒවත් ඔයාලට ඕන නම් දාන්න පුළුවන් මෙතන තියෙන ඇඩ්වාන්ස් වලට ගියාම මෙතනින් නම් ගොඩක් දුරට දෙන්න දේවල් නැහැ ඔයාලට පුළුවන් මෙතනින් process priority එක දෙන්න process priority ගන්නව තමයි ඔයාගේ මේ ඔයාගේ PC එක ටිකක් ඔයාගේ process එක අවුල් නම් ඔයාලට මෙතනින් මේක high හරි above normal හරි දීලා ඒක ගන්න පුළුවන් නැත්නම් ගොඩක් වෙලාවට ඔයාගේ වීඩියෝ එක පොඩ්ඩක් අවුල් යන්න ඉඩ දෙනවා මේ වෙන ලොකුවට වෙනස් කරන්න දේවල් නැහැ ඒක හින්දා අපිට දැනට මෙතනින් මේකේ settings නතර කරන්න පුළුවන් ඊළඟට තියෙන එක තමයි handbrake කියන එක handbrake කියන්නේ open source software එකක් open source නෙමෙයි free software එකක් අපිට පුළුවන් ඒකෙන් ගොඩක් වෙලාවට සයිස් වැඩි ඒවා ගොඩාක් අඩු කරගන්න 4න් 1කට විතර අඩු කරගන්න පුළුවන් ගොඩාක්ම ඔයාගේ සයිස් ඔයාගේ quality වැඩි නම් වීඩියෝ එකේ අපිට කරන්න තියෙන්නේ මෙතනින් open source එකට ගිහිල්ලා මෙතනට ෆයිල් එකක් drop කරලා ඊට පස්සේ මෙතනින් start encode දෙන්න විතරයි උදාහරණයක් විදියට අපි මේක අරගෙන දැම්මොත් එතන ගොඩක් වෙලාවට summary එකකින් අපිට ගොඩක් දේවල් පේන්නේ දැන් මෙතන tracks වලින් තියෙනවා මොනවද අපිට කරන්න පුළුවන් කියලා dimensions වලට ගියාම තියෙනවා ඒකේ width එකයි height එකයි වෙන ලොකු දේවල් නෑ අපිට ඕන පුළුවන් මේකේ crop කරන්න උඩින් යටින් ඒක වීඩියෝ එක ගන්න ඔයාගේ තීරණය filter වලින් නම් ගොඩක් මම filters use කරන්නේ නෑ මේකේ වීඩියෝ තමයි ගොඩක්ම වැදගත් ටැබ් එක වීඩියෝ codec එක අපිට දෙන්න පුළුවන් H264 කියන එක X264 කියන එක ඒක තමයි මම යූස් කරන්නේ ඒක තමයි ගොඩක් වෙලාවට හොඳ අනිත් ඒවත් අත්දැක බලන්න පුළුවන් ඒ වුණාට මම ඔයාලට රෙකමන්ඩ් කරන්නේ මේක frame rate එක අපිට දෙන්න පුළුවන් අපිට කැමති ගානක් දෙන්න පුළුවන් හැබැයි අපි මේක H264 එකකින් රෙකෝඩ් කරන හින්දා අපිට මේක frame rate එක constant එකක් නෙමෙයි අපිට පුළුවන් මේක මේ සමහරලාට idle වගේ තියෙනවට එක frame එකක් දිගට බලන්න ඒ විදිහට තමයි මේකේ අඩු වෙන්නේ quality එක මෙතන මේ ස්ලයිඩ් එකක් තියෙනවා අපිට ඕන තරම් මේකේ අපිට මේ මධ්‍යන්නයගේ පවත්වාගෙන යන්න පුළුවන් මෙතනින් තොර මෙතන constant frame rate කියන එක නේද peak frame rate දාලා තියන්න වෙන දේවල් නෑ ගොඩක් record audio subtitles chapters වෙන ලොකු දේවල් නෑ කරන්න අපිට දැන් මෙතනින් ඔන්න මෙතනින් when done කියන එක උනාම මෙතනින් දෙන්න පුළුවන් settings එකක් එච්චර ඊට පස්සේ start encode දෙන්න විතරයි තියෙන්නේ